අරවින්ද කියන්නේ ගොඩක් පොහොසත් කොල්ලෙක්. පොඩි කාලේ ඉඳන්ම අරවින්දට ඕනි කියන හැමදේම ලැබුණා. ඔහුගේ දෙමව්පියෝ මහන්සියෙන් ගොඩ නැගුණත් අරවින්ද එයාලගේ ජීවිතවලට එනකොට එයාලගේ පවුල සම්පූර්ණ වෙලා තිබුණේ. අරවින්ද උපතින්ම තාත්තගේ බිස්නස්, දේපල, ඉඩකඩම් සේරම උරුම වෙලා තිබුණේ. අරවින්දට දුක කියන්නේ හරිම ආගන්තුක දෙයක්. අරවින්ද පවුලේ එකම ළමයා නිසාත් දෙමව්පියෝ හුඟක් ආදරේ නිසාත් අරවින්ද හරි හුරතලයට වගේම සෙල්ලක්කාර කමට හැදුන වැඩුණේ. පාසල් යන කාලේ ඉඳලම අරවින්ද කෙල්ලන්ට ලව් කරේ විහිළුවට වගේ. ඒ සෙල්ලක්කාර කමටම ගොඩක් කෙල්ලෝ රැවටුණා. එහෙම වුණත් අරවින්දට කිසි ගාණක් තිබුණේ නෑ. කාලයත් එක්ක අරවින්ද පාසල් ගිහින් ඉවර වුණා. ඊට පස්සෙත් කොල්ලෝ එක සෙට් උනේ වැඩිපුරම ආතල් ගන්න. මියුසිකල් එකක් වරද්දන්න නැතුව යනවා කොල්ලෝ එක්ක ඒක බලන්න. හැමදාම වගේ පාටි වලට සෙට් වෙනවා. අරවින්දගේ ඇවිටිලි නිසාම දෙමව්පියොත් මේවට ගොඩක් විරුද්ධ වුණේ නෑ. කාලේ ඔහොම ගෙවිලා ගියා. අරවින්ද පුතේ දැන් ඔහොම නටලා කරලා හිටිය ඇති. මාත් එක්ක ඔෆිස් ඇවිත් වැඩ පුරුදු වෙලා මේ බිස්නස් ටික හැන්ඩල් කරන්න. මට උදව් කරන්න. අරවින්ද hina වෙලා ඔළුව වනලා තාත්තගේ වචනෙට එකඟ වුණා. වෙනසකටත් එක්ක අරවින්ද තාත්තා එක පහුවෙන්ද ඉඳලා ඔෆිස් යන ලෑස්ති වුණා. අරවින්දට උරුම වෙන්නේ යන්නේ ලොකු බිස්නස් එකක්. ඒ වගේම කාලයත් එක්ක අරවින්දගේ සෙල්ලක්කාරකම අඩු වෙලා ඔහුටම හිතුණා දැන් වගකීමක් ඇතිව වැඩ කළා නම් හොඳයි කියලා. ඔහු හැමදාම තාත්තා එක්ක ඔෆිස් ගියා. සතිය දවස්වල ඔෆිස් ගිහින් සති අන්තයේ ප්‍රයිවට් යුනිවර්සිටි එකක ඉගෙනගෙන මාකටින් ඩිග්‍රී එකක් අරගෙන මාස්ටර්ස් කරන්නයි දැන් අරවින්දගේ සූදානම. සල්ලි ප්‍රශ්නයක් නැති නිසා මේ ඉගෙන ගන්න වැඩ ටික විතරයි අරවින්දට කරන්න තිබුණේ. යුනිවර්සිටි යන හැම දවසකම අරවින්දගේ සුපභෝගී වාහනෙන් අරවින්දව ගෙනත් ඇරලවනවා. ඔන්න ඔය අතරේ තමයි අරවින්දට දෙව්මිනි මුණ ගැහෙන්නේ. දෙව්මිනි යන්නේ රජයේ විශ්වවිද්‍යාලයකට. ඇය අරවින්දට වඩා වයසින් ටිකක් බාලයි. දෙව්මිනි හිටියේ ආර්ට් ෆැකල්ටි එකේ. ඇය ගොඩාක් දුප්පත්. මිල මුදල් අගහිඟකම් නිසා ටියුෂන් අතරින් පතර ගියා වුණත් සහජ දක්ෂතාවය නිසා ඇයට හොඳ රෑන්ක් එකක් එක්ක රජයේ විශ්වවිද්‍යාලයකට යන්න පුළුවන් වුණා. දෙව්මිනිගේ දෙමව්පියෝ කළේ ගොවිතැන්. කොහොම හරි ඒ දෙමව්පියෝ අමාරුවෙන් හරි දෙව්මිනීට උවමනා කරන මුදල් දුන්නා. ඒත් ඒ අතේ ගානට විතරයි. ගෙදර ඉඳන් විශ්වවිද්‍යාලයේ ඉගෙනීම් කටයුතු කරන්න අමාරු නිසා ඇය නැන්දලාගේ ගෙදර නතර වුණා. නැන්දටත් දෙව්මිගේ වයසම දුවෙක් හිටියා. ඇය හිරුනි. දෙව්මිට වඩා හාත්පසින්ම වෙනස්. දෙව්මි හරි ලස්සන, අවංක, හොඳ ගතිගුණ තියෙන කෙල්ලෙක්. හිරුනි මහා ඉරිසියාකාර, ලස්සන නැති කෙල්ලෙක්. කරන්න දෙයක් නැතිකම නිසාම තමයි හිරුනිගේ අම්මා දෙව්මිව ගෙදර නවත්ත ගත්තේ. හිරුනිටත් එයාගේ අම්මගේ නොසණ්ඩාල ගතිගුණ ටික නම් යස අගයට පිහිටලා තිබුණා. හිරුනි වගේම හිරුනිගේ අම්මත් එක ගෙදර හිටියට නොසැහෙන දුෂ්ටකම් කළා. දෙව්මිට වෙන ඉන්න තැනක් ඉන්න දිහාවක් නැති නිසාත් කොහොම හරි ඉගෙන ගන්න තිබ්බ ආසාව නිසාත් මේ දුක් සියල්ල ඉවසගෙන හිටියා. දෙව්මි කැම්පස් තේරිච්ච දාම හිරුනිගේ අම්මා ගමේ තිබ්බ ඉඩමක් විකුණලා සල්ලි අරගෙන හිරුනිව ප්‍රයිවට් යුනිවර්සිටි එකකට දැම්මේ ජාමේ බේරගන්න. ලැජ්ජාව වහගන්න. උසස් පෙළ ප්‍රතිඵල ආපුදා හිරුනිගේ අම්මා හිරුනිට හොඳටම දෙහි කපපු බව ආරංචි වුණා. ඒ විතරක් නෙවෙයි එදා හොඳටම ගුටි කාලා තිබ්බේ දෙව්මිට වඩා උඹට පාස් වෙන්න බැරි උනේ ඇයි කියලා. දෙව්මිගේ විභාග සමත් වීම ඉවස ගන්න බැරිම තැන. කොහොම වුණත් දැන් දෙන්නම කැම්පස් යනවා. ඒත් දෙව්මිට සමාන කරන්න බෑ හිරුනිව කොහොමවත්ම. කොණ්ඩෙ දිගට ගොතලා සමහර දාට චීත්ත ගවුම ඇඳලා දෙව්මි කැම්පස් යනකොට හිරුනි ගියේ කොට කොණ්ඩය කඩලා දාලා හිරට හිරේ ඩෙනිමකුත් කොට බ්ලවුස් එකකුත් ඇඳලා.
ඊයා තමුසේ අදින හැටි බලනවකෝ මෙලෝ රහක් නෑ ඕයි. බැරි වෙලාවත් තමුසේ කාටවත් කියන්න එපා තමුසේ අපේ නෑයෙක් වෙනවා කියලා. උදේම කැම්පස් යන දෙව්මිට හිරුනි ගොඩාක් වෙලාවට කිව්වේ එහෙම. එහෙම කිව්වට දෙව්මිට කේන්ති ගියේ නෑ. ඒ නොහොඳ නෝක්කාඩු තනියම ඉවසගත්තා. හිරුනි ජන්ඩියට ඇඳලා හැමදාම මෙහෙම ගියේ එක හේතුවක් ඇතිව. කවුදෝ බයිකාරයෙක් හොයාගෙන ලව් කරන්න. හිරුනි දෙව්මිට තර්ජනය කළා තිබ්බේ. මේ ගැන කටක් හොල්ලලා තිබ්බොත් බලාගෙනයි කියලා. දෙව්මිත් සියල්ල දැනගෙන පාඩුවේ තමන්ගේ වැඩක් බලාගෙන හිටියා. දවසක් දෙව්මි කැම්පස් ගියා. හිරුනිත් ඒ එක්කම ආවා. ගොඩේ කෙල්ල කැම්පස් යනවා වගේ. මම නම් එක්ක යන්න බයික් එකේ මගේ කොල්ලා එනවා. එහෙම කියමින් හිරුනි දෙව්මිම මග ඇරලා ඉක්මනින් අඩි තියලා ඉස්සරහට ගියා. දෙව්මිත් හිතලම හැමින් පාරේ ඇවිදගෙන ගියා. උදේම හිරුනිගේ සමච්චල් කතාව ගැන හිත යනකොටම දෙව්මිගේ පය පැකිලිලා වැටුණා. ඇදගෙන හිටපු චීත්ත ගවුම පොඩ්ඩක් එහාට ගිහින් දෙව්මිගේ සියුම් දන හිසක් තුවාල වුණා. අතේ අරන් ආපු පොත් ටික සීසීකඩ අතින් ඇතෑරිලා විසි වුණා. පාඩම් කරන්න හදපු ෂෝට් නෝට් කොල්ල පාරේ හුළඟට ගොහින් නතර වුණා. ඒ වෙලාවෙම ආපු ලොකු වාහනයක් දෙව්මි ළඟ නැවැත්තුවා. ඒ වෙලාවේදී තමයි අරවින්දගේ නෙත් දෙව්මිගේ නෙත්වල ඉස්සෙල්ලම පැටළුනේ. අරවින්ද වාහනෙන් බැහැලා ඇවිත් දෙව්මිව අතින් අල්ලලා නැගිට්ටුවා. අරවින්දගේ ශක්තිමත් දෑත් සිහින් දෙව්මිව වත්තන් කරන්න ලොකු වෙහෙසක් ගත්තේ නෑ. අරවින්දගේ දෑස් උණුසුම දෙව්මිට ඒ වෙලේ හොඳටම දැනුණා. ඒ වගේම දෙව්මිගේ තිගැස්ම අරවින්දටත් දැනුණා. ඔයාට ගොඩක් තුවාලද? අරවින්ද ඇහුවේ ලයාන්විතව. නෑ පොඩ්ඩක් සීරිලා විතරයි. ඔයා කොහෙද යන්නේ? අරවින්ද ඇහුවේ පාරේ වැටිලා තිබ්බ දෙව්මිගේ පොත් ෂෝට් නෝට් කොළ අහුලන ගමන්. මම කැම්පස් එකට යනවා. වැඩි දුරක් නෑ. තැන්ක් යූ. දෙව්මි කිව්වේ බිම බලාගෙන. බේබී අපිට පරක්කු වෙනවා. වාහනෙන් ආපු හඬට අරවින්දගේ අවධානය වෙනස් වුණා. ඔයා හැමදාම යන්නේ මේ පාරේද? ඔව් මම යන්නේ මේ පාරෙන්. හෙට උදේම මටත් පුළුවන් ඔයා එක්කම කැම්පස් යන්න. මතක ඇතිව පොඩි උනාට කමක් නෑ. තුවාලෙට බෙහෙත් දාගන්න. අරවින්ද එහෙම කියාගෙනම වාහනයට නැග්ගා. මේ හදිස්සි හමුවීම දෙව්මි හුඟක් බය කළා. මම කිසිම කොල්ලෙක් එක්ක මෙහෙම කැම්පස් ගිහින් නෑ. හෙට මොනෝ වෙයිද? මට හෙට නොයා ඉන්නත් බෑ. කවුද මේ සල්ලිකාර කොල්ලා? අම්මෝ ඒ වාහනේ ලොකු. ඒ වගේ කෙනෙක් මාත් එක්ක යන්න එන එකක් නෑ. ෂුවර් එකටම මට බොරුවක් කියන්න නැත්තේ. දෙව්මි තමාටම කියාගත්තා. මුළු දවසම දෙව්මිට මැවි පෙනුනේ තමන් ඉස්සරහට ආපු හැන්සම් සල්ලිකාර කොල්ලා. මොනා වුණත් කපටි පෙනුමක් නම් නෙමෙයි තිබුණේ. ඒත් අහම්බෙන් හමුවුණු ඒ කොල්ලට මං ගැන මොකෝ එච්චර ආදරයක්. තුවාලෙට බෙහෙත් දාගන්නත් කිව්වා. හෙට උදේ ඒ කොල්ලා එයිද? බැරි වෙලාවත් හිරුනිවත් නැන්දවත් දැක්කොත් මම වසලා හමාරයි. දෙව්මි සිතුවිලි ඇස්සේ අතරමං වුණා. හවස ගෙදර ගිහින් නාලා තුවාලෙට තනියම බෙහෙත් ටිකක් දාගත්තා. අද මොකෝ ගොඩේ කෙල්ල බිම බලාගෙන නෙවෙයිද? අද පාරේ ගියේ උඩ බලාගෙන වෙන්න ඇති නේද? තුවාලෙට බෙහෙත් දාන දෙව්මිව දැකලා හිරුනි එහෙම කිව්වේ අනුකම්පාවක් නැතුව. මගෙත් හොඳටම ඔළුව රිදෙනවා ඕයි. මට අර මේසෙ උඩ පැන්ඩෝල් දෙකක් ගෙනත් දෙනවකෝ. හිරුනි දෙව්මිට අණ කළා. දෙව්මිත් ඒ අණට කීකරු වුණා. දවසේ වැඩ ඉවර වුණත් දෙව්මිගේ හිතට නම් කිසි නිදහසක් හම්බ වුණේ නෑ. හෙට දවසේ මොකක් වෙයිද කියලා ඇයට හිතාගන්න බැරුවයි හිටියේ. ඔහම හිටපු දෙව්මිට එළි වෙන ජාමේ තමයි පොඩ්ඩක් ඇස් දෙක පිය වුණේ. උඹ දවල් හීන බලනවද? මොකෝ අද කැම්පස් යන්නේ නැතිද? අපේ එකීට හිසේ ඔජාරු ඇවිල්ලා. ඇත්තද බොරුද දන්නෙත් නෑ. මම ඒක හොයලා බලන්නම්කෝ. උඹ නැගිටපන් දැන්. දෙව්මි උඩ ගිහින් නැහැරුණේ නැන්දගේ ටකරන් කටේ සද්දෙට. කිසිත් නෑසුන ගානට දෙව්මි ඉක්මනට ඇඳෙන් නැගිටලා
කැම්පස් යන්න ලෑස්ති වුණා. දෙව්මිත් නොදන්න මොකක්දෝ හොර බවක් දෙව්මිගේ ගත සිත වෙලා ගත්තා. හිරුණිගේ කාමරයට හෙමින් එබිලා බැලුවා. හිරුණි ඔළුවේ ඉඳන් රෙද්ද පොරෝගෙන නිදි. ෂුවර් එකටම අද කැම්පස් යන්නේ නැතිව ඇති. දෙව්මිගේ හිතට දැනුනේ පොඩි සහනයක්. වෙනද වගේම චීත්ත ගවුමක් ඇඳලා කොණ්ඩේ ගොතලා පොත් ටිකත් අතට ගත්ත දෙව්මි ළඟ තිබ්බේ චාම් අහිංසක ලස්සනක්. ඒ ලස්සන නිවි හැනහිල්ල දකින ඕනි කෙනෙක් දෙපාරක් හැරිලා බලනවා. දෙව්මිගේ දිහා. මේ ලස්සන නිසාත් දෙව්මි හොඳට ඉගෙන ගන්න නිසා තමයි නෑදෑයන්ගේ ඉඳලා සේරම දෙව්මිට දුෂ්ටකම් ඉරිසියාකාරකම් කළේ. දෙව්මි තිගැස්සුණු හිතින් ගේට් එක ලොක් කරලා හෙමින් පාරේ ඇවිදන් ගියා. ඇත්තටම දෙව්මි හිටියේ ගොඩාක් බය වෙලා. ටික දුරක් යනකොට ඊයේ ආපු වාහනයෙන්ම ඒ හැන්සම් කොල්ල එළියට ආවා. වාහනේ දොර අරවින්ද වැහුවා. සිරිදාස වාහනේ අරගෙන ගෙදර යන්න. මේ මගේ කැම්පස් එකේ ළමෙක්. මෙයා එක්ක මං යන්නම්. හැබැයි බේබි කට්ට පනින්න ලෑස්ති වෙන්න එපා. ලොකු සර්ට කියනවා මම. සිරිසේන කිව්වේ පොඩ්ඩක් උස් හඬින්. හරි හරි. අරවින්ද කිව්වේ කිසි ගානකට නොගෙන. සිරිසේන එහෙම වාහනේ හරවගෙන ගියා. අරවින්ද දෙව්මි එක්ක ජීවිතේ මුල්ම වතාවට හමු වුණා. අරවින්ද හිතේ හැටියට ඇස් පිය නොහෙලා දෙව්මි දිහා බලාගෙන පාරේ ගියේ. දෙව්මි බිම බලාගෙන ඔහේ ගියා. නගරේ කෙල්ලෝ එක්ක ඕනිවටත් වඩා සෙල්ලම් දාපු අරවින්ද දෙව්මිගේ අහිංසක ගැමි කමට වහ වැටුණා. මෙච්චර කල් කෙල්ලන්ගෙන් නොදැක්ක ලස්සනක් අහිංසකකමක් අරවින්ද දෙව්මිගෙන් දැක්කා. මුල්ම හමුවීමෙන්ම මේ දෙන්න එකට බැඳුණා. පළවෙනි හමුවීම තව මුණගැහීම් රැසක් එක්ක අසු කළා. එදා වෙන් වෙලා අරවින්දත් දෙව්මිත් වෙන වෙනම තමන්ගේ කැම්පස් වලට ගියා. එදායින් පස්සේ හැමදාම අරවින්ද දෙව්මිව බලන්න ආවා. දෙව්මිගෙත් ලොකු අකමැත්තක් තිබුණේ නෑ. දෙව්මිට හුඟක් දුරට හිතන්න තරම් ජීවිතේ අත්දැකීම් තිබුණෙත් නෑ. එක දවසක් දෙන්නම දෙව්මිව දෙව්මිගේ කැම්පස් එකේ ෆන්ක්ෂන් එකකදී හම්බ වුණා. එදා නම් බංකුවක වාඩි වෙලා නිදහසේ දෙන්නට කතා කරන්න ඉඩ ලැබුණා. අරවින්ද, ඔයා දන්නවනේ මං ගොඩක් දුප්පත් කෙනෙක්. අපේ අම්මා තාත්තා හුඟක් මහන්සි වෙලා මට උගන්වන්නේ. ඒත් ඔයා එහෙම නෑ. ඔයාට ගොඩාක් සල්ලි තියෙනවා. මම කැමති නෑ මේක අපි තව දුර ගෙනියනවට. දෙව්මි එහෙම කිව්වේ හිත දුකින් පුරවගෙන. දෙව්මි, ඇත්තටම සල්ලි ගොඩක් මට තියෙනවා. ඒත් මගේ සතුට තියෙන්නේ ඔයා ළඟ. ඔයාගේ දුප්පත්කම මට ප්‍රශ්නයක් නෙවෙයි දෙව්මි. මම ඇත්තටම ඔයාට ආදරෙයි. ඒ ආදරයට මම කිසිම බාධාවක් වෙන්න දෙන්නේ නෑ. අරවින්ද කිව්වේ තීරණාත්මකව. තවමත් අසරණ බැල්මෙන් බලන් ඉන්න දෙව්මිව අරවින්ද තුරුල් කරගෙන නලලට උණුහුම් හාදුවක් දුන්නා. අද අපේ වාහනේ සිරිදාස අරන් එයි. මම ඔයාව ගෙදරට යන පාරෙන් දාන්නම්. අනේ බෑ අරවින්ද, මම නැවතිලා ඉන්න ගෙදර නැන්ද හරිම දුෂ්ටයි. ඒ වගේම ඒ නැන්දගේ දුවත් එහෙමයි. අනේ මම පයින් යන්නම් අරවින්ද. දෙව්මි කිව්වේ බැගෑපත් වෙලා. නෑ නෑ, ගේ ළඟ නතර කරන්නේ නෑ. මම කිව්වේ පාර ළඟට විතරක් යමු කියලා. අරවින්දගේ ඇවටිලි නිසාම දෙව්මි අරවින්ද එක්කන් යන්න ආපු වාහනයට නැග්ගා. සිරිදාස දෙව්මි දිහා බැලුවේ රවාගෙන. ඒ බැල්ම දෙව්මි තවත් අසරණ කළා. ඒ තරම් සැප වාහනයක් දෙව්මිව කවදාවත් දැකලා තිබ්බේ නෑ. මෙච්චර සැප වාහනයක් වුණත් දෙව්මි හිටියේ දෙලොවම රත් වෙලා. අරවින්දත් වාහනේ ඇතුලේදී දෙව්මි එක්ක කතා කළේ නැත්තේ සිරිදාසගේ කේලම් කියන පුරුද්ද ගැන හොඳටම දන්න නිසා. දෙව්මි, අපි පාර ළඟට ආවා. දැන් බහින්න. දෙව්මි වාහනෙන් බහිනවා එක්කම හිරුනිත් ආවා අර කොල්ල එක්ක බයික් එකේ. හිරුනිව දැක්ක දෙව්මිගේ කකුල් දෙකත් පන නැති වුණා. අරවින්ද අත දෙව්මිට වනාගෙනම වාහනයෙන් යන්න ගියා. දෙව්මි හිටියේ ගොඩක් බය වෙලා. බයික් එකෙන් ආපු හිරුනි කෙලින්ම ආවේ දෙව්මි ළඟට. බයික් එකේ ආපු නිසා අව්වට මූණ රතු වෙලා.
කෙස් අවුල් වෙලා. ඊටත් වඩා ඒ ඇස් ඉරිසියාවෙන් දිලිසුණා. ඈ බං ගොඩේ ගෑනියේ උඹ කොහොමද? අච්චර සැප වාහනයකින් ඇවිත් බැස්සේ? උඹ දෙකට තුනට ගනින්න බෑ වගේ හිටියට බලන්න එපැයි නටන හොර මගුල්. හිරුනි කිව්වේ ඉරිසියාව උතුරලා යන දෑසින්. අද මම උඹට හොඳ වැඩක් කරන්නම් කියමින් දෙව්මිටත් කලින් හිරුනි පය ඉක්මන් කරලා ගෙදර දිහාට ගියා. දැන් ඉතින් වෙන දේ දෙව්මිට සහ සුද්දෙන්ම පැහැදිලි. අද අනිවාර්යෙන්ම මට නැන්දාගෙන් හොඳටම ගුටි කන්න වෙයි. දෙව්මි හිටිය හුඟක් බයෙන්. ඒත් මේ දේට දැන් කොහොමත් මූණ දෙන්න වෙනවා. දෙව්මි එනකල් නැන්දා ගෙදර රැකවල් ලාගෙන හිටියේ. ගෙදරට ගොඩ වදිනකොටම නැන්දා දෙව්මිගේ ඇඟට කඩාගෙන පැන්නා. කොහොමත් හිරුනි එකට හත කරලා කේලම් කියලා ඇති. උඹේ හොර මගුල් අද අතටම අහු වුණා නේද? අහිංසකී වගේ හිටියට බලපන් උඹේ වැඩ. උඹ කොහොමද අර වගේ සල්ලිකාරයෙක් අල්ලගත්තේ? නැන්ද ඇහුවේ කෝපෙන් පිච්චි පිච්චි. දෙව්මිට කිසි දෙයකට උත්තර දෙන්නවත් නැන්ද ඉඩ තිබ්බේ නෑ. දෙව්මිගේ කෙස් ටිකෙන් අල්ලලා තල්ලු කරා. නැන්දට ඔක්කොටම වඩා කේන්ති ඉරිසියාව ඉවස ගන්න බැරි එක. දෙව්මි තල්ලු කරපු පාර ඔළුව ගිහින් බිත්තිය ඇනුණා. දෙව්මි හරි අස්සරණව අඬන්න ගත්තා. ඔළුව පුපුරන්න ආපු ඔළුවේ කැක්කුමත් එක්ක දෙව්මි ඇඳට ගියා. දෙව්මිට ඒ වෙලාවේ මතක තිබ්බේ එච්චරයි. අරවින්ද ගෙදර යනකොටත් කේලම් ටික ගෙදර අවුලලා ඉවරයි. ජීවිතේ කවදාවත් අරවින්දට එරෙහි වුණේ නැති දෙමව්පියෝ අද විරුද්ධ වෙලා. අරවින්ද මීට කලින් එයාගේ දෙමව්පියන්ගේ දුක කෝපය මේ තරම් දැකලා තිබුණේ නෑ. අරවින්ද අපි බලන් හිටියේ තමස ගෙදර එනකල්. තාත්තා කිව්වේ තර්ජනාත්මකව. අපි උඹට ඉගැන්නුවේ හැම සැප සම්පතක්ම දීලා හැදුවේ වැඩුවේ හිඟන ගෑනු කසාද බඳින්නද? අපි කොහොමද උන්ට නෑකම් කියන්නේ? අනික උඹට පෑහෙන්න දෙයක් කරගත්තනම් අපිට හිතේ දුකක් නෑ. අම්මා ඉකිබිඳිමින් ඉද්දි තාත්තා එහෙම කිව්වේ බලාපොරොත්තු සුන්වුණු ස්වරයෙන්. අපි උඹව විශ්වාස කරන්න නිදහස දුන්න වැඩි. අද ඉඳම් මේ සේරම නෑ. අපි හොඳ ප්‍රපෝසල් එකක් මේ වෙද්දිත් බලලා තියෙන්නේ. ඒ වැඩ කරන්න කලින් අපි හෙටම උඹ මේ රටින් පිට කරනවා. මේ වෙච්ච සියලු දේවල් අමතක කරලා උඹට ගැලපෙන කෙනෙක් කසාද බඳින්න පුළුවන්. උඹ හිත හදා ගන්න ඕනි. උඹේ කැමති අකමැති දේවල් අපිට වැඩක් නෑ. මෙච්චර කල් අපි උඹේ කැමැත්තට වැඩ කළා. දැන් අපි කැමති විදිහට වැඩ කරපන්. අරවින්දගේ තාත්තා ජීවිතේ ඉස්සෙල්ලම වතාවට අරවින්දට මෙහෙම තරවටු කළේ. හිතේ තිබ්බ වේදනාවටමයි. ඊට පහුවදාම අරවින්දගේ දෙමව්පියෝ අරවින්දව මේ රටින් පිට කළා. දෙව්මිව නැන්ද කේලම් කියලා ගෙදරින් පන්න ගත්තා. දෙව්මිට ගෙදර ඉන්න හැමදාම කැම්පස් යන්න බැරි වුණත් විභාගවලට ගිහින් කොහොම හරි උපාධිය සම්පූර්ණ කරගත්තා. උපතින්ම කලාවට බර ඇගේ සහජ දක්ෂතාවය අධ්‍යාපනයත් මුහත් කරගෙන ඇය දැන් රටේ ප්‍රසිද්ධ ලේඛිකාවක්. මේ දවස්වල ඈ විසින් රචිත ග්‍රන්ථයක් සාහිත්‍ය සම්මාන දිනලා රටම ඇය ගැන කතා කරනවා. දෙව්මි දැන් වෙනකනුත් තමන්ගේ කැම්පස් ආදරය හිත ඇතුලේ හංගගෙන ඉන්නවා. අරවින්ද රට ගිය විත්තිය ඒ කාලෙම අරවින්දගේ යාළුවෙක් මාර්ගෙන් දෙව්මිට දැනගන්න ලැබුණා. ඉන් පස්සේ දෙව්මිගේ ඒකායන පරමාර්ථය වුණේ හොඳින් ඉගෙනගෙන ලේඛිකාවක් වෙන්න. අද දෙව්මිගේ හීන හැබෑ වෙලා. දෙව්මි අද ඇගේ සම්මාන දිනූ පොත පිළිබඳව මාධ්‍ය සාකච්ඡාවකට මේ යන්න හදන්නේ. දෙව්මිගේ දුප්පත් දෙමව්පියෝ අද දෙව්මි ගැන ඉන්නේ මහා තාඩම්බරයකින්. එදා ඉඳන්ම දෙව්මිට ඉරිසියා කරපු නැන්දා අද හිරුනි ඒ කාලේ පැටලිච්ච කොල්ල එක්ක කරගත්තු හිතුවක්කාර කසාද නිසා ලැබුණු දරු මුණුබුරෝ බලාගෙන ගෙදර ඉන්නේ. හිරුනි ගාමන්ට් ගිහින් කීයක් හරි හම්බ කරගෙන එනකන්. මොකද හිරුනිගේ මිනිස්සයා කිසි සල්ලියක් හම්බ නොකර රස්තියාදු ගහන නිසා. දෙව්මි අද ලස්සන සාරියක් ඇඳගෙන කොළඹ යන්න ලෑස්ති වුණා. දෙව්මිට කලින් දැනුම් දීලා තිබ්බා ගෙදරටම වාහනයක් එවනවා කියලා. දෙව්මිව එක්කගෙන යන්න. දෙව්මි ලස්සන සාරියකින් සැරසිලා මිදුලට ආවේ
වාහනය සද්දයක් ඇහිලා. මේ වාහනේ මොකක්ද හුරුපුරුදු ගතියක් තියෙනවා. දෙව්මි තමාටම කියා ගනිමින් දෙමෝපියන්ට වැඳලා අවසර අරන් වාහනයට ගොඩ වෙන්න ගියා. හුරුපුරුදු වාහනේ සුවඳ එක්කම දොර ඇරුණා. දෙයියනේ අරවින්ද ඔයා මොකද්ද මෙහෙ කරන්නේ? ඔයා කොහොමද මෙහෙට ආවේ? මේ විස්තර දන්නේ? දෙව්මි ඇහුවේ Tamanගේ ඇස් අදහගන්න නොහැකිව. ඔයා දැන් නගින වාහනයට අපිට යන්න පරක්කු වෙනවා. මේ වුණු දේ අදහගන්න බැරිව දෙව්මි වාහනයට ගොඩ වුණා. අරවින්ද ඒ කාලේ දැක්කා වගේමයි. කිසි වෙනසක් නෑ. දෙව්මි Tamanටම කියාගත්තා. වාහනේ ෂීට් එක උඩ දෙව්මි ලියපු පොත්ත දැකලා දෙව්මි තවත් පුදුම වුණා. පුදුමයෙන් ඇස් දල්වාගෙන අරවින්ද දිහා බලාගෙන හිටියා. පුදුම වෙන්න දෙයක් නෑ දෙව්මි. මම ඒ කාලේ වගේම තාමත් ඔයාට ආදරෙයි. මට මේ රටින් එදා යන්න වුණාට මම හැමදාම හිතුවේ ඔයා ගැන. අපේ තාත්තා හදිසියෙම හાર્ට් ඇටැක් එකකින් නැති වුණා. ඒ නිසා මට හදිසියෙම ලංකාවට එන්න වුණා. අපේ අම්මත් ඉන්නේ දැන් ලෙඩ ගානේ. මම ආපු දවසේ ඉඳලා ඔයා ගැන හෙව්වා. ඔයාගේ කැම්පස් එකේ යාළුවෙක්ගෙන් තමයි මේ විස්තර ගොඩාක් දැනගත්තේ. අද මේ වැඩසටහන කරන්නේ මගේ යාළුවෙක්. ඉතින් අද ඔයා ළඟට මම ආවා. හැමදාටම ජීවිතේ ඔයා එක්කම ඉන්න. ජීවිතේ හැමදේම බෙදා ගන්න. දෙව්මි කිසි දෙයක් අදහගන්න නොහැකිව හිටියේ. ඇය හෙමින් අරවින්දගේ උරහිසින් ඔළුව තියාගත්තේ සැනසුම් සුසුමක් හෙළමින්. එදායින් පසුව දෙව්මි අරවින්ද සමග විවාහ වෙලා ලස්සන පවුල් ජීවිතයක් දෙමෝපියන් සමග ගත කරනවා. මේ දෙන්නගේ අවංක ආදරය අවසානයේදී ජය ගත්තා.